ප්‍රෙසිඩන්ට් වර්ෂන් BMW එකක් තියෙනවා. අපි යනවා ජපානයේ තියෙන ලොකුම ඔක්ෂන් එක ගයිස්. වාහන ගංගාවක් වගේ නේ අපි ඉස්සරහට යනවා. How are you? Hello Kobe office එක ගයිස්. අපි යන්න යන්නේ වාහනයක් මිලදී ගන්න ඔක්ෂන් එකට. අපි ඔක්ෂන් එකේදී හම්බෙමු. කෝබේ මෝටර් කම්පැනි. මේ ඇවිල්ලා මේ කෝබේලාට හම්බෙච්ච අවෝඩ්ස්. ඒතර මේ අවෝඩ්ස් ඇවිල්ලා හැම එකක්ම වැඩිම වාහන සංඛ්‍යාවක් මිලදී ගත්තට ඔක්ෂන් එකෙන්. This is Kobe. Kobe වොරන්ටියත් එක්ක ලංකාවට ජපානයෙන් වාහන ගෙන්න ගන්න සම්බන්ධ වෙන්න කෝබෙත් එක්ක. දැන් අපි යනවා ඔක්ෂන් එකට. ජපානයේ තියෙන ලොකුම ඔක්ෂන් එක ගයිස්. මේ තියෙන්නේ ඔක්ෂන් එක. USS auction එක. USS auction එක කියන්නේ ජපානයේ තියෙන ලොකුම ඔක්ෂන් එක, වාහන ඔක්ෂන්, ඔටෝ ඔක්ෂන් එක. එතකොට ලෝකෙට වාහන ගොඩක් යන්නේ මෙතනින්. එතකොට ලෝකෙටම යවද්දි ලංකාවට වැඩිපුරම එවන්න වාහන මේ මිලදී ගන්නේ ඔයගොල්ලෝනේ. එතකොට දැන් අපි යන්නේ ජපානයේ ලොකුම ඔක්ෂන් එකට. Let's go inside. Auction sheet එක තමයි මේ ඔක්ෂන් ෂීට් එක. වාහනේ විස්තර තියෙනවා නේ ඔක්කොම. ඔව්, වාහනේ ඇක්සිඩන්ට් වෙලා තියෙනවා ඩැමේජ් ඇක්සිඩන්ට් වෙලා තියෙනවද? තියෙනවද, ඩැමේජස් කොහෙද තියෙන්නේ, වෙහිකල් එක තව වෙන මොනවා හරි ඉෂුස් තියෙනවද, ඔයිල් ලීක් තියෙනවද මොනවද කියලා මේ ඔක්ෂන් ෂීට් එකේ ඔක්කොම විස්තර දාලා තියෙනවා. දැන් මෙහෙම මේ ඔක්ෂන් එකෙන් ගන්න වාහන තමයි ඔයගොල්ලන්ට ඔය සේල් වලට එන්නේ ලංකාවට. ජීවිතේ පළවෙනි වතාවට ඔක්ෂන් එකටත් එනං අපි ආවා. ඕන්නම් ඔක්ෂන් එකෙන් මිලදී ගන්නත් පුළුවන් වාහන නේ. කෙනෙක්ට ඕන නම් ලංකාවේ ඉඳන් ඇවිල්ලා. අපි යමු බලන්න වාහන යාඩ් එක, ලොකුම යාඩ් එක. ඔන්න ඕක තමයි ඔක්ෂන් එකේ තත්ත්වේ. ජපානයේ ලොකුම ඔක්ෂන් එක. වාහන දවසට කීයක් ඔක්ෂන් වෙනවද? දවසට බරපන්තියෙන් ඔක්ෂන් වෙන්නේ. මුළු ලෝකෙම මිනිස්සු මෙතනට එනවා. ලෝකෙම විවිධ ජාතිකයෝ මෙතනට එනවා. මම හිතන්නේ ඔක්කොම වාහන 15,000ක් විතර තියෙන ඔක්ෂන් එකේ. මේ මෙතන තමයි වාහන විකුණන තැන. වාහන විකුණන්නේ එතන. එතන. අපි මේ අර වගේම එකක් තියෙනවා මේ පැත්තේ. ඒතර බිඩ් කරලා ඉහළම ලන්සුවට වාහන යනවා. මේ උඩ තට්ටු ඉන්නේ පල්ලෙහා යාඩ් එක තියෙන්නේ. අපිට මෙතන ඉඳන් හොඳ විව් එකක් තියෙනවා. යාඩ් එක පෙන්වන්න පුළුවන් ඔයාලට. මේ තමයි යාඩ් එක. මේ ඔක්කොම වාහන මේකට ආපු කට්ටිය මං හිතන්නේ මේ වාහන වල නම් ආවේ. ඒතකොට මෙතන ඉන්නවා මේ වාහන මෙතනට බාර දෙන්න ආපු කට්ටිය. ඒ කියන්නේ ඔක්ෂන් එකට දාන්න ආපු කට්ටිය වාහනක් තියෙනවා. ඒතකොට ඒගොල්ලෝ මේ වාහන මෙතනට ගෙනල්ලා බාර දෙන ඔක්ෂන් එකට. එයාලත් ඉන්නවා. ඊට අමතරව වාහන ගන්න ඉන්න කට්ටියත් ඉන්නවා බිඩ් කරලා. අර තියෙන යාඩ් එක. වාහන ගංගාවක් වගේ නේ අපි ඉස්සරහට යද්දා. පොළ 28ට 30ට වාහන යන්නේ. ඉක්මනින් වාහන විකිණෙනවා. පට පට ගාලා. ඒක වෙනුවෙන්ම හදපු යාඩ් එක. නෑ නෑ. මේ තියෙන්නේ මේ Lamborghini GT3 RS Rolls Royce එකක් තියෙනවා මේ..